ඔන්න මම ගොඩාක් කාලෙකට පස්සේ ලෙන්ස් දෙකක් ඕඩර් කරා. අවුරුදු දෙකකට විතර කලින් තමයි මම අන්තිම පාරට ලෙන්ස් දෙකක් දැම්මේ. මම ඕඩර් කරේ බ්‍රවුන් කලර් එකක්. ඉතින් ඔයගොල්ලන්ගේ ලෙන්ස් දාන යාළුවන්ව කැමති කට්ටියව මේ වීඩියෝ එකට මෙන්ෂන් කරන්න. ඒ කලර් එක නම් ඇත්තටම ලස්සනයි වගේ. මං වීඩියෝ එක මැදදි කලර් එක වෙනම මෙන්ෂන් කරන්නම්. අන්පැක් කරද්දි තමයි මට මතක් වුණේ මට ඇඟිල්ලෙන් ලෙන්ස් දාන්න බෑ කියලා. මම කලින් ලෙන්ස් දෙක try කරේ අර දාන ටූල් එකක් තියෙනවා. ඒ ටූල් එකෙන් තමයි මට ඇඟිල්ලෙන් දාද්දි නිකන් බය හිතෙනවා මම ඇඟිල්ලට ඇන ගන්නවා වගේ කියලා. කොහොම හරි කමක් නෑ මං පොඩි try එකක් දෙනවා. ඔයගොල්ලන්ට මං මෙතනදි දාලා තියන්නම් ලෙන්ස් එකේ කලර් එක. ඒක ඇත්තටම ලස්සන බ්‍රවුන් කලර් එකක්. මට හිතෙනවා මටත් වඩා ස්කින් එක ෆෙයා කෙනෙක්ට නම් මේ බ්‍රවුන් කලර් එක මාර විදියට මැච් වෙයි කියලා. මම ගොඩක් try කරා ලෙන්ස් දෙක දාගන්න. හැබැයි මට බැරි වුණා. මගේ ඇඟිල්ලෙන් මගේ ඈටම ඇනුණා. මම මේ ලෙන්ස් දෙක ඕඩර් කරේ lens.lk කියලා පේජ් එකකින්. මං පේජ් එක මෙන්ෂන් කරලා තියන්නම්. ඉතින් මං මේක try කරලා කොහොම හරි දාගෙන ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගිහින් එන්නම්.